අපි ඉන්නේ ගෙදරක. මේ තියෙන්නේ ගෙදර. ඔන් කරා. අරක ඔන් කරා. ෆ්ලෑෂ් එක. ෆ්ලෑෂ් මේ තියෙන්නේ ගෙදර. ගයිස් මේ තව ගෙදරක් තියෙනවා. මාව පෙන්නපන්. මම ඉන්නේ අනිත් එක්කෙනා. මේ ඉන්නේ. හරි අපි ගයිස් අද අපි යන්න හදන්නේ හොල්මන් ගෙදරකට. ගෙදරට. හරි දැන් දොර අරිනවා. ඔයාලට ඇතුලේ ලුක් එක පේනවා ඇති. හරියට පේන්නේ නෑ. ඒක අරපන් බං ගිහින්. අරින ඒ අරින පොඩ්ඩක් ගිහින් මේක අමාරු පොඩ්ඩක්. ගයිස් අන්න කවුද හිටියා කියලා හිතුවත් එහෙම හිටියේ නෑ. ගයිස් අපි මේක වටේ පෙන්නන්නම් ඔයාලට. මේ දොර රෙද්ද කවුරු හරි ඕකෙන් අයින් කරන්න දොර රෙද්ද. අම්බෝ. අයින් කරනවා. ගයිස් ඕ ගයිස් සද්දයක් ඇහුණා. මේක එන්නේ. සද්දයක් ඇහුණා. ගයිස් චූටි බොල්ලක් ගන්න බං. ගයිස් අර තියෙන ඇතුළ මාර ෆීලිං එකක් ඇතුළේ තියෙන අපිට. ගියේ නෑ තාම. අර තියෙන ගයිස් මේක අත්හැරලා දාපු ගෙයක්. මේක හොල්මන් තමන් නිසා අත්හැරලා දාලා තියෙන්නේ. ඒක සිද්ධියක් නිකන්. ඒ සිද්ධිය මෙයාලා දන්නවා. මෙයාලා දන්නට ඕන දෙයක්. මේ තියෙන්නේ මේ කණ්ණාඩිය. කො? ඔය තියෙන කණ්ණාඩිය. ඔය තියෙන කණ්ණාඩිය. අපි බ්ලඩි මේරි කරමුද? නැත්නම් චාලි චාලි මෙතන කරමු. ගයිස් මේක අරිමු මේක අරිමු. මේ තියෙන්නේ ගයිස් ඔන්න ඕකේ හොල්මන් එළියට එන්න පුළුවන්. නෑ එහෙම එන්නේ නෑ. ඒක ඇතුළට ගියාම ගයිස්. බෑ බෑ එහෙම අරින්. කොහෙද යකෝ මාව වීඩියෝ කරන්නේ? ගයිස් අපි දෙන්නම මේ ළඟ ඉන්න මේ අනිත් එක්කෙනා මේ අනිත් එක්කෙනා. ගයිස් මේකේ අමුතු සද්ද ඇහෙනවා. ගයිස් මොකද්ද ඒ සද්දේ? අමුතු සද්දයක්. අපි නන්න මේ අපේ කට්ටිය ඉන්නවා මේ. අපේ කට්ටිය ඉන්නවා. ගයිස් මොකද්ද ඒ සද්දේ? ගයිස් අපි ඇතුළ පෙන්නන්න ඔයාලට පේන නැතු ඇති ටිකක්. ගයිස් වාව්. කිව්වනේ මං කිව්වා ඕගොල්ලන්ට හොල්මන් ඉන්නවා මේ මේක ලයිට් නිවෙනවා පත් වෙලා දෙන්න. මේ ගයිස් ඒ නත්තල් පාටිය. මේක ඇතුළට අපිට යන්න බයයි. කරන්න දෙයක් නෑ එන්නකෝ යන්න. ගෝල් බලයන් මං පස්සේ යනවා යන්න. ඒ ගයිස් ඒ ඇතුළේ මොකද්ද ගයිස්? මං දැක්කා. ආ ගයිස් අර තියෙන්නේ. ඔය ඉන්න මං දැන් කුස්සියට මේ බෙලි ගෙඩිය යවන මොනවා වෙයිද දන්නේ. ගයිස් මෙයා බෙලි ගෙඩියක් යවුවා. ඒ ගයිස් ඒ මොකද්ද උනේ ගයිස්? මොකක් හරි වුණා. ආ අපිට.